අපි අද කොළඹ දිස්ත්‍රික් උසාවියට ආවේ අග්‍රාමාත්‍ය හරිණි අමරසූරිය සහෝදරිය විසින් මේ ගරු අධිකරණයේ තිස්ස අත්තනායකට එරෙහිව පැමිණිල්ලක් දාලා තියෙනවා 2024 සැප්තැම්බර් මාසේ 11. ඒ නඩුවට පදනම වන්නේ අපි දන්නවා මීට කලින් ජනාධිපතිවරණයට ප්‍රථම විශේෂයෙන්මත් ඊට පස්සේ මහ මැතිවරණයට ප්‍රථමවත් සෑහෙන අසත්‍ය කරුණු ප්‍රමාණයක් ජාතික ජන බලවේගයට එරෙහිව සමාජගත කරා. ඒ සමාජගත කරපු පචවල අසත්‍ය තොරතුරු වල ප්‍රධානම කාරණයක් බවට පත් වුණේ නුවර දළදා පෙරහැර අපේ ආණ්ඩුවක් ආවට පස්සේ ජාතික ජන බලවේගයේ ආණ්ඩුවක් ආවට පස්සේ නවත්තන්න යනවයි කියන. එතකොට මේ ප්‍රකාශය 2024 8 වෙනි මාසේ 19 වෙනිදා සමගි ජන බලවේගයේ සංවිධායකයෙක් වන තිස්ස අත්තනායක විසින් හරිණි අමරසූරිය මහත්මිය මේ ප්‍රකාශය කළායයි කියලා ප්‍රකාශයක් ප්‍රසිද්ධියට පත් කළා. අද වෙනකොට අපේ ආණ්ඩුව බලයට පත් වෙලා අවුරුද්දක් වෙනවා. ඒ අවුරුද්දක කාලය ඇතුලේ කවුද පච කියලා තියෙන්නේ කියන කාරණය හොඳට හොයාගන්න පුළුවන්. දැන් අපි මේ නඩුව දාලා තියෙන්නේ මොකටද? අපි ආවට පස්සේ දළදා පෙරහැර නවත්තනවා යයි කියපු ප්‍රකාශය බොරුවක් කියලා. දැන් අපි අහනවා මේ නඩුව ඔප්පු කරන්න දෙයක් ඉතුරු වෙලා නැහැ. දැනටමත් අපි ඔප්පු කරලා ඉවරයි. මොකද ඒ දළදා පෙරහැර නවත්තන්න එන්නේ අලි ඇතුන් අපට සපයා ගන්න බැහැ කියලා මේ පෙරහැරට. ඉතින් මං අහනවා පහුගිය දළදා පෙරහැරේ අලි ඇතුන් ගියේ නැද්ද? ඉතින් මම අහන්නේ මේ නඩුව ඔප්පු කරන්න දෙයක් ඉතුරු වෙලා නැහැ. ඉස්සරහට මේ නඩුවේ අද ඒගොල්ලෝ උත්තරයක් බැඳලා තිනවා. මේ උත්තරය කිසිසේත්ම අපි අහන ප්‍රශ්නෙට උත්තරයක් එයා දීලා නෑ. කොහෙද යන්නේ මල්ලේ පොල් උත්තරයක් තමයි තිස්ස අත්තනායක දීලා තියෙන්නේ. ඒක නිසා මේ උත්තරේ ගත්තු වෙලාවෙම අපිට පේනවා මේ තියෙන්නේ ඔහු බැඳපු උත්තර ප්‍රකාශය. මේ උත්තර ප්‍රකාශය ඇතුලේ අපි කියන ලද විෂයගත කාරණයට අදාළව කිසිදු කරුණක් සඳහන් කරලා නැහැ. වෙන වෙන කරුණු ප්‍රමාණයක් සඳහන් කරලා තියෙනවා. එතකොට ඒ ප්‍රමාණය අතර සැලකිය යුතු කරුණු කාරණා ප්‍රමාණයක් අදාළ නොවන කරුණු කියලා තියෙනවා. එතකොට ඒකේ අවසානයේ කියනවා එයා අපහාසයක් කරා නම් කොළඹ දිස්ත්‍රික්කයෙන් වැඩිම ඡන්ද ප්‍රමාණයක් හරිණි අමරසූරිය ගන්නේ කොහොමද කියලා. ඒවැන් අපිට වැඩක් නෑ. ඇත්ත වශයෙන්ම බෞද්ධ බලවේගය නොමග යෑමට යම් යම් කරුණු රාශියක් කරුණු ප්‍රමාණයක් ඉස්මතු වුණා මේ කියන ප්‍රකාශය හරහා. ඒක නිසා අපි තිස්ස අත්තනායක මහත්තයාට කියන්නේ, තිස්ස අත්තනායකට කියන්නේ අපි ඉල්ලා තියෙනවා මේ නඩුවේ රුපියල් මිලියන 100ක්. ඒකෙන්ද රුපියල් මිලියන 100ක් ඒ මිලියන 100 ලෑස්ති කරන් ඉන්න ඔයාට මේ නඩුව ඔප්පු කරන්න බෑ. අපි ආණ්ඩුවක් ලෙස ඔයාගේ කියපු බොරුව දැනටමත් ඔප්පු කර අවසන්. ඒකින්ද දළදා පෙරහැර තබා අවසන්. දළදා පෙරහැරේ අලි ඇතුන් යොදවා අවසන්. ඒක නිසා තිස්ස අත්තනායක මහත්තයාට කියනවා කරුණා කරලා මේ රුපියල් මිලියන 100 ගෙවලා මේ වැඩේ සමතයකට පත් කරගන්න. එහෙම නැත්නම් ඔයාට එච්චර හොඳ වෙන්නේ නෑ මේ නඩුව කියලා.